ඔව්, මේ අදත් මේ විශේෂ කටයුතු කීපයක්ම යෙදිලා තිබ්බ හින්දා තමයි මේ අද ටිකක් පරක්කු වුණා මහරජතුමාගේ මේ දැනුවත් කිරීම සඳහා. මේ අද මේ මහරජතුමා මේ ඕක බලාගෙන යද්දි මහරජතුමාට ඇවිල්ලා තියෙනවා මේ මං හිතන්නේ දැකපු එකක් වෙන්න ඇති. මේ ඔය මේ හැමදාම මේ කතා කරන මේ මහා රැජිනියෝ එහෙම නැද්ද කියලා. මම හිතන්නේ මේ මහා රජතුමෙක් ඉන්නකොට මහා රැජිනියෝ කියලා කවුරුත් නෑනේ. එහෙම ඉන්නවා නම් මං හිතන්නේ මේ ඔయిత කලින් එහෙම ඉන්න තිබ්බනේ කියලා තමයි එතුමා මේ කියලා තිබ්බේ. ඉතින් මේ ඕක කොහේ හැටි වෙතත් ඉතින් මේ ඒ අදාළ තැන්වල ඒ ඉන්නවා මිසක් ඉතින් ඕව ගැන කතා කරන්නේ නෑනේ කවුරුත්. මොකද මේ ඒ ඒ ඒ කතා කළ යුතු දේවල් සහ නොකළ යුතු දේවල් අතර ඒ මේවා එක හොයාගන්න බැරි හින්දා තමයි මං හිතන්නේ ඒ අර මේ ඒ වෙනස් වීම් වලට මේ භාජනය වෙච්ච කට්ටිය මේ ඔය සම්බන්ධයෙන් මේ මං හිතන්නේ වැඩිපුර කතා කරන්න පෙළඹිලා තියෙන්නේ. ඕක ඉතින් මේ ඒක මහරජතුමාට අදාළ දෙයක් නෙවන නිසා මේ එතුමා විශේෂයෙන්ම ඕක පැහැදිලි කරලා කියන්න කිව්වා. මොකද මේ ඉතින් මේ ඒ ඒ දේවල් ගැන කතා කරන්න ඒ අදාළ කට්ටිය ඇති, මේ ඔයා ඒ සම්බන්ධව කලබල වෙන්න අවශ්‍යතාවයක් නෑ කියන එක තමයි මේ පැහැදිලි කරලා කිව්වේ. ඉතින් මේ එහෙම මහරජිනියෝ කවුරු හරි ඉන්නවා නම් ඒ අය වෙනුවෙන් කතා කරයි කියන එක තමයි පැහැදිලි කරලා කිව්වේ. මොකද මේ ඒ වෙනුවෙන් මේ කතා කරන්න ඕන කට්ටිය මේ කවුද කියලා මේ හොයාගන්න ඉන්නවද කියලා මේ තාම බලාගෙන යනවලු. ඉතින් මේ එතන කොහෙන් කොයි හැටි වෙතත් ඉතින් මේ උත්සව සමයේ හින්දා මේ ගොඩාක් මේ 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 මං හිතන්නේ මේ ඔය ඒ එක එක ඉන්නවනේ එක එක මේවල රැජිනියෝ, ඉතින් ඒ කට්ටිය ඔය එළියට පාළියට බැහැලා ඇති කියන එක තමයි මේ එතුමාගේ මතක් කිරීම. ඔව් නේ. හා, රයිට් රයිට් රයිට්.